අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ළඟදිම WhatsApp වෙතින් නිකුත් කරන්න සූදානම් වෙන නවතම විශේෂාංගයක් පිළිබඳවයි. දැන් ඔබට ඔබේ ගෲප් චැට් සඳහා AI තාක්ෂණයේ භාවිතයෙන් කස්ටමයිසබල් ගෲප් අයිකන් නිර්මාණය කරන්න හැකි වෙනවා. මේ විශේෂාංගය මගින් ඔබට ඔබේ කණ්ඩායමේ මාතෘකාව අනුව අයිකන් සකස් කර ගැනීමට හැකියාව ලැබෙනවා. මෙම විශේෂාංගය භාවිතා කිරීමට පළමුව ඔබ කැමති ගෲප් චැට් එක විවෘත කරන්න. පසුව කණ්ඩායමේ නම තබා ඇති ස්ථානය ක්ලික් කරන්න. එවිට කණ්ඩායමේ අයිකනය වෙනස් කිරීමට ඇති විකල්පය තෝරගන්න. එයින් කස්ටමයිස් අයිකන් තෝරන්න. එවිට ක්‍රියේට් AI icon යන විකල්පය පෙනේවි. මෙහිදී ඔබට ඔබගේ අදහස අනුව රූපයක් නිර්මාණය කිරීමට මෙටා AI මගින් හැකියාව ලැබෙනවා. මෙම විශේෂාංගය මේ වන විට Android beta පරිශීලකයින් සඳහා ලබා දී තිබෙන අතර ඉදිරියේදී සියලුම පරිශීලකයින්ට ලබා දීමට මෙටා සමාගම සැලසුම් කරනවා. එසේම WhatsApp වල නවතම යාවත්කාලීන කිරීමකින් මුල් තිරයේ සිටම මෙටා AI සමග සංවාද ආරම්භ කිරීමට හැකි විඩ්ජට් එකක්ද හඳුන්වා දී තිබෙනවා. මෙම විඩ්ජට් එක මගින් පරිශීලකයින්ට AI සමග පහසුවෙන් චැට් කිරීමට හැකියාව ලැබෙනවා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.